ඊළඟට ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ Asian Creed 2 මේ විදිහට මේ ටයිප් කරලා ඉවරලා මෙතනින් මෙතන Asian Creed 2 crack download torrent TPB කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා ඉවරලා get this torrent කියලා දීලා ඉවරලා ඒක ඩවුන්ලෝඩ් කරන්න. ඔයගොල්ලෝ දන්න මේ ටොරන්ට් එකෙන් ඩවුන්ලෝඩ් කරන විදිය. ඊළඟට කරන්න තියෙන්නේ මගේ ළඟ ඩවුන්ලෝඩ් කරපු Asian Creed crack එක තියෙනවා. ඒකට අප්ඩේට් වලට ගිහිල්ලා ඉවරලා ඒක ඉස්සෙල්ලාම ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. සාමාන්‍ය විදියට මට ඉන්ස්ටෝල් කරන්න මං කලින් ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා නෙක්ස්ට් ගිහිල්ලා ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේක රන් කරන්න. ඕපන් දීලා ඉවරලා මෙතන රන් දුන්නාට පස්සේ ඒක හරි. රන් දීලා පැත්තකින් ක්ලික් කරාම ඒක නැති වෙලා යනවා මේ පින්තූරේ. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේක කොපි කරන්න. කොපි කරලා ඉවරලා local C එකේ program file වල Ubisoft කියලා එකක් තියෙනවා. Ubisoft එකට ගිහිල්ලා ඉවරලා ඒක පේස්ට් කරන්න තියෙන්නේ. පේස්ට් කරලා ඉවර වෙලා ඔය ඔයගොල්ලෝ ගේම් එක ඉන්ස්ටෝල් කරපු තැන මේ ඉන්ස්ටෝල් කරපු තැනට ගිහිල්ලා අර විදිහටම පේස්ට් කරන්න තියෙන්නේ. එහෙම පේස්ට් කරාට පස්සේ ගේම් එක වැඩ කරනවා. ඔව්, මෙහෙම තමයි දැන් ගේම් එක වැඩ කරන්නේ. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති ඩවුන්ලෝඩ් කරන විදිය සහ ඉන්ස්ටෝල් කරන විදිය ගේම් එක. දැන් ගිහිල්ලා ඒක සිලෙක්ට් කරලා ඉවරලා තමන්ගේ නමක් මොකක් හරි ගහලා ඉවරලා ගේම් එක ගහන්න තියෙන්නේ.